එහෙම නැත්නම් ඉතින් අර මහත්ය ඇහුවා කියන්නේ අනිත්‍යයි කියන සංඥාව අපි දකින්නේ මහත්යෝ තමා තුලින්ම නුවණින් මෙනෙහි කිරීමෙන්. වෙන දෙයකින් නෙමෙයි. නුවණ බුදුරජාණන් වහන්සේ කියන ප්‍රඥාව කියන කාරණේ ඇති වෙන්නේ. කල්යාණ මිත්‍රත්වය තියෙන්න ඕනේ. සද්ධර්ම ශ්‍රවණිය ලබන්න ඕනේ. ශ්‍රවණය කළා වූ සද්ධර්මේ නුවණින් මෙනෙහි කරන්නේ. අන්න දැන් කල්යාණ මිත්‍රත්වයක් තියෙනවා නම් සද්ධර්ම ශ්‍රවණිය ඇහෙනවා. ඇහුණාට පස්සේ අන්නේ සද්ධර්මය නුවණින් මෙනෙහි කරනවා. මොකද්ද බුදුරජාණන් වහන්සේ මේ අපිට දේශනා කරන්නේ? සංසාර බය. බුදුරජාණන් වහන්සේ සංසාර බය දේශනා කරන්නේ කොයි ආකාරයෙන්ද? බුදුරජාණන් වහන්සේ කියනවා මේ අතීතයේ බුදුරජාණන් වහන්සේලා ලක්ෂ ගාණක් පහළ වෙලා තියෙනවා. ඒ ලක්ෂ ගාණක් පහළ වුණා වූ බුදුරජාණන් වහන්සේලාගේ ශාසනයේ මහත්යත් මමත් මහත්යෝ මේ ලෝක ධාතුව තුල භවයේ කොතන හරි උප්පත්තියක් සකස් කර ගත්තා. ඒ උප්පත්තියක් සකස් කරගෙන ආපු ගමනේදී බුදුරජාණන් වහන්සේ කියනවා මේ දඹදිව තියෙන කෝටු කෑලි ඔක්කොම එක ගොඩකට ගහලා ඒ හැම කෝටු කෑල්ලක්ම මේ ඇඟිල්ලේ ප්‍රමාණයට කඩලා එක කෝටු කෑල්ල අයින් කළොත් මේ මගේ මේ ජීවිතේ අම්මා, මේ මගේ ගිය ජීවිතේ අම්මා, මේ මගේ ඉස්සරහ ජීවිතේ අම්මා කියලා කෝටු කෑලි ඉවර වෙනවා කියන අම්මලාගේ තාත්තගේ ප්‍රමාණය ඉවර වෙන්නේ නැහැ කියන. ඒසා කල්ප ගානක් අපි සංසාරේ ඇවිල්ලා තියෙනවා. මේ මහ පොළවේ තියෙන පස්තික අරගෙන වෙරළු ගෙඩි ගන්නට ගුලි කරන්න කියනවා. ගුලි කරලා එක වෙරළු ගෙඩිය අයින් කරන්න කියනවා. මේ මං ගෙවුන එක කල්පයක්, මේ මගේ ගෙවුන එක කල්පයක්, මේ මගේ ගෙවුන තව කල්පයක් කියලා. වෙරළු ගෙඩි ඉවර වෙනවා කියනවා. ගෙවුන කල්ප ගාන ඉවර නැහැ කියනවා. විතරමද මෙන්න මේ සංසාර බය තුලින් තමයි අපිට මේ අනිත්‍යය කියන සංඥාව සකස් කළේ. ඒතර මේ සංසාර බය අපිට ඇති වෙන්න නම් භාවනාව තුලින් සංසාර බය ඇති කරගන්න බෑ මුලින්ම. සද්ධාව තුලින් මේ සංසාර බය සකස් කළේ. සද්ධාවයි සංසාර බය සකස් කළේ. ඒසම මුලින් මේකයි බුදුරජාණන් වහන්සේ කියන්නේ සද්ධාවයි මුල් වෙන්නේ. ආරෂ්ඨාංගික මාර්ගයේ මුලටම සම්මා දිට්ඨිය බුදුරජාණන් වහන්සේ යොදන්නේ ඇයි? සම්මා දිට්ඨියේ ඵලය තමයි මහත්යෝ ආරෂ්ඨාංගික මාර්ගයේ ඉතුරු මාර්ගාංග 6. එහෙන සම්මා දිට්ඨියෙන් තොරව කවදාකවත් සම්මා සංකප්පයක් වැඩෙන්නේ නැහැ. හේතුඵල ධර්ම. සම්මා සංකප්පයකින් තොරව කවදාකවත් සම්මා වාචාවක් වැඩෙන්නේ නැහැ. සම්මා වාචාවකින් තොරව කවදාකවත් සම්මා කම්මන්තයක් වැඩෙන්නේ නැහැ. සම්මා කම්පන්තයකින් තොරව කවදාකවත් සම්මා ආජීවයක්, සම්මා වායාමයක් සකස් වෙන්නේ නැහැ. මේ සියල්ලෙන් තොරව කවදාකවත් සම්මා සතියක් සකස් වෙන්නේ. සම්මා සතියක් සකස් වෙච්ච නැති තැනදී ආතුල සම්මා සමාධියක් යා පංච උපාදානස්කන්ධය අනිත්‍යයි කියන දකින්නාවු ලෝක ධර්මයේ දකින්නේ නැහැ. එනමුත් මේ මුල් වෙන්නේ සද්ධාවයි. සද්ධාව තමයි සංසාර බය අපිට සකස් කරලා දෙන්නේ. ඒ නිසායි බුදුරජාණන් වහන්සේ කියන්නේ මුල තමයි කල්යාණ මිත්‍රාස්තේ. මුලයි කල්යාණ මිත්‍රාස්තේ. දෙවෙනි එක සද්ධර්ම ශ්‍රවණය. තුන්වෙනි එක ශ්‍රවණය කළා වූ සද්ධර්මයේ නුවණින් මෙනෙහි කිරීම. මෙතනින් තමයි අපි පටන් ගන්න ඕනේ. මේ නුවණින් මෙනෙහි කිරීම පටන් ගන්නකොට බුදුරජාණන් වහන්සේ තුලින් අපි දකිනවා දර්ශන තුලින් අපි ආවා වූ මේ ගමනේ තියෙන අනිත්‍යභාවය. ඒකෝ දැක්කා මේ සංසාරයේ කෙරේ තියෙනා වූ තෘෂ්ණාව අද වෙනවා. එයා දකින්නවා මං සංසාරේ මෙච්චර කාලයක් මං මැරෙමින් ඉපදෙමින් ආවේ ගමනක් කියලා. දැන් මම මෙතන මේ තනියම මේ කුටිය මෙහෙම ඉන්නවා වගේ මහත්යෝ කවදා හරි මහත්යාලාට මේ සංසාරයෙන් ගැලවෙන්න ඕන නම් මහත්යාලාටත් මේ ඉන්න තැනට කවදා හරි එන්න වෙනවා. ඒක තමයි සංසාරේ තමයි නුවණින් දකින්න නුවණින් ගලපලා බලන්නේ. දැන් මහත්යා හිතුවොත් මම මොකද මෙතන ඉන්නේ කියන කාරණේ ඒ ආකාරයෙන් මහත්යාලා දකින්න ඕනේ. මහත්යාලාට කවදා හරි මේ භවයෙන් ගැලවිලා යන්න අවශ්‍ය නම් මේ නැවත උපතක් කියන මේ මිදෙන්න ඕන නම් මේ දුකෙන් මිදෙන්න ඕන නම් කවදා හරි දවසක මහත්යත් මං ඉන්න තැනට එන්න වෙනවා මහත්ය. භවයේ කවදා හරි දවසක මේ දෙහිම දකිමින් මේ අනිත්‍යයි කියන සංඥාව තමා තුලින් මතු කරලා ගන්න වෙනවා. මොකද අපිට පේනවා කොයි දේ බැලුවත් ඊයේ දවසේ තකස් වුණා වූ කී දහහක් තකස් වෙන්නේ නැහැ. ඊයේ දවසේ උදේ නැගිට්ට වෙලා ඉඳන් රාත්‍රිය වෙනකන් කී දහහක් තකස් වෙන්නේ නැහැ. ඒ තකස් වීම නිසා අපි කොච්චර කුසල් සිද්ධ කරගන්නේ. නමුත් දැන් මෙතෙන්දී බලනකොට අපිට පේනවා දෙයනේ කිසිම දෙයක් අපිට අයිති නැහැ. කිසිම දෙයක් අපිට අයිති නැහැ. නමුත් අපි අයිති නැති දෙයක් උදෙසා අපි සංස්කාර රැස් කරලා තියෙනවා ගොඩාක් භවයේ ඉස්සරහට යන ඊයේ දවසේ. දැන් අද දවසේ රැස් වුණා වූ කුසල් වලින් මහත්ය ගොඩාක් භවයේ ඉස්සරහට යන කුසල් රැස් කරගෙන තියෙනවා. ඉතින් තව අප්‍රමාණ භවයකට. නමුත් ඒ ඉස්සරහට යද්දී ඒවත් කොයි වෙලාවකරි විපාක දීලා අනිත් වෙනවා. ඉතින් අපි ඒක සංස්කාර රැස් කරනවා නම් අපිට භවයයි යුරුනේ. භවයේ ස්වභාවයේ මහත්යෝ සංස්කාර ඇති වෙන්න නැති වෙන්න අපි මැරෙමින් ඉපදෙමින් ඉස්සරහට යන එක. ඉතින් මේක නුවණින්ම මෙනෙහි කරලා ගන්න ඕනේ. ඒකයි ශ්‍රද්ධාව මුල් වෙනවා කියන්නේ.